සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න අදත් අපි ඔයාලා දුන්න ඕඩර්ස් ටික පැකින් කරන්නයි යන්නේ. මම මේ හැම පැකින් වීඩියෝ එකක්ම ඔයාලට ගේන හේතුව මොකද්ද දන්නවද? ඔයාලා දකින්න ඕනේ අපි ඔයාලා දෙන ඕඩර්ස් මේ වගේ පිළිවෙලකට පැක් කරලා එවනවා කියලා වගේම ඔයාලට අපි ගැන විශ්වාසයක් ඇති වෙන්නත් ඕනේ. ඔයාලා පේමන්ට් කරාම අපි මෙන්න මේ විදියට තමා ඔයාලගේ ඩ්‍රෙස් එක එවන්නේ කියලා. ඉතින් මෙන්න මේ කස්ටමර් අපෙන් අලුත් බතික් ගවුමක් ඉල්ලපු කෙනෙක්. ඉතින් එයා ඉල්ලපු විදිහටම අපි මහලා මෙන්න මේ විදිහට පැක් කරලා යවන්නයි හදන්නේ. දැන් මේ වීඩියෝ එක ඒ කස්ටමර් දැක්කහම එයාට අපි ගැන විශ්වාසයි. අපි මෙහෙම තමා මේ එයා දුන්න ඕඩර් එක යවන්නේ කියලා. ඉතින් තවත් අපිට බතික් ගවුමක් ඉල්ලපු කස්ටමර් කෙනෙක් තමයි මෙන්න මේ ඉන්නේ. එයා අපිට රික්වෙස්ට් කරා මල් ටික පහළටම එන විදියට බෝඩර් එක අරගෙන හරි ලස්සනට මේ ගවුම එයාට නිර්මාණය කරලා දෙන්න කියලා. ඉතින් ඒ කස්ටමර් කියපු විදියටම අපි එයාට මේ විදියට නිර්මාණය කරලා එයාටත් කුරියර් එක හරහා යවන්නයි හදන්නේ එයාගේ ගෙදරටම. ඉතින් අපිට ඕඩර් එකක් ඇවිත් තිබ්බා අපේ අලුත් ෆ්‍රොක් එකට. ඒක තමා ඔයාලා ඊළඟට මේ දකින්න යන්නේ. නිල් පාට ගවුම අපි අලුතෙන් මහපු නිල් පාට ගවුමෙන් ඕඩර්ස් ටිකක් මේ දවස්වල දීලා තියෙනවා. කට්ටිය ඒවා මැහීගෙන යන්නේ අපේ මහන තැනින්. මේ ඉල්ලපු කස්ටමර්ට අපි මේ ෆස්ට් එක අපි යවන්න හදන්නේ. එයා ඉල්ලුවේ මෙන්න මේ අපේ අලුත් ගවුම. ඉතින් මේ විදියට ඒකෙ දිගටම බොත්තම් අල්ලලා මෙහෙම අත ඇවිල්ලා කොලර් එකක් දාලා තමා තියෙන්නේ. හිප් එක ප්‍රදේශයෙන් ලස්සනට රැලි කරලා තියෙනවා. පිටිපස්සෙන් කෝඩ් එකක් ඇවිල්ලා තියෙනවා ඇඟ හැඩ කරගන්න. ඉතින් එයා ඉල්ලපු විදියටම මහලා අපි ඒකත් ඒ කස්ටමර්ට යවන්න හදන්නේ. නිල් පාට ෆ්‍රොක් එකෙන් ඇඳුම් ඇවිල්ලා තියෙනවා ගොඩක්. ඒවා මේ දවස්වල මෙහිගෙන යන්නේ. ඔයාලගේ ඕඩර්ස් ඉක්මනටම අපි කුරියර් එකට බාර දෙනවා. ඉතින් අපේ අලුත්ම තව ගවුමක් තියෙනවා සුදු පාට. අපෙන් ගොඩාක් කට්ටිය සුදු පාට ගවුම් ඉල්ලනවානේ. සුදු පාට ෆ්‍රොක්ස් නැද්ද කිය කිය අහනවා. ඒගොල්ලෝ කැමති හරි චාම් එකට අඳින්න. ඉතින් ඒ වගේ ඉල්ලන අයට තමයි අපි මෙන්න මේ ඩ්‍රෙස් එක ගෙනාවේ. පිටිපස්සෙන් මෙන්න මේ වගේ ඉලාස්ටික් බෑන්ඩ් එකක් දාලා තියෙනවා. ඔයාගේ ඇඟේ හැඩයට හදාගන්න පුළුවන් විදියට. අත මේ විදියට දාලා තියෙනවා ලස්සන බෝඩර් එකක් එක්ක. ලස්සන රේන්දයක් ගිහිල්ලා තියෙනවා. කොලර් එක මේ වගේ නැෂනල් කොලර් එකක් ඇවිල්ලා හරි චාම් විදියට ලස්සන මල් බෝඩර් එකක් තියෙන ගවුමක් තමයි මේ ඔයාලා දකින්නේ. ඉතින් මේකට කැමති කට්ටිය ඉන්නවා නම් මේ ඩ්‍රෙස් එක දැන් ඔයාලට අපෙන් පර්චේස් කරගන්න පුළුවන්. ඉතින් මේ ඔයාලා දකින්නේ මේ ගවුමේ තියෙන ලස්සන. බලන්නකො හරිම චාම්. ඒ වගේම තමයි ඇඟට හරිම කම්ෆර්ටබල් මේ මැටීරියල් එක. හරි ලස්සනයි. පන්සලකට වුණත් ඇඳගෙන යන්න පුළුවන්. හරි චාම් දිගට අපි මහලා තියෙන්නේ. කස්ටමර්ගේ රික්වෙස්ට් එක අනුව මේක තවත් කොට කරන්න ඕනේද, තව දික් කරන්න ඕනේද ඒක ඔයාලගේ තීරණයට අපි කරලා දෙනවා. මේ වගේ ලස්සන රේන්ද බෝඩර් එකක් ගිහිල්ලා තමා මේ අතට මේ විදිහට නිර්මාණය කරලා තියෙන්නේ. ලස්සනට නැෂනල් කොලර් එක ඇවිල්ලා මල් බෝඩර්ස් ටික මේ විදිහට විහිදිලා තියෙන විදිහට තමා අපි ගවුම නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ ගවුමට කැමති කට්ටිය ඉන්නවා නම් දැන්මම ඕඩර් එකක් දාගන්න පුළුවන් ඔයාලට WhatsApp එකට මැසේජ් එකක් දාලා ඔයාලගේ ඕඩර් එක කන්ෆර්ම් කරගන්න. එහෙනම් අදට මම ගිහින් එන්නම්. සුබ දවසක්..